ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ ඇපල් කේක් හදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් එක්ක. මේ කේක් වල හැඩය ඇපල් ගෙඩියක් වගේ. ෆොන්ඩන්ට් අයිසිං වලින් ආවරණය කරලා තියෙනවා. මම ඇතුළට දැම්ම කේක් එක බටර් කේක් එකක්. ඒ වගේම අයිසින් එකට යොදාගත්තේ චොක්ලට් බටර් ක්‍රීම් අයිසින්. පොඩි බබාලා ගොඩක්ම ආස වේවි මේ ඇපල් ගෙඩි කේක් එකට. මේ තියෙන්නේ කේක් එක කැපුවට පස්සේ ඇතුළ පේන විදිය. මේ කේක් එක සඳහා යොදාගත්ත චොක්ලට් බටර් ක්‍රීම් අයිසින් එක වගේම ෆොන්ඩන්ට් එකත් හදන ආකාරය මම ඉදිරිපත් කරලා තියෙනවා. ඒ ලින්ක් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව ක්ලික් කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. දැන් අපි මුලින්ම කේක් එක බේක් කරමු. ඒ සඳහා මේ වගේ රවුම් තියෙන සිලිකන් මෝල්ඩ් එකක් ගන්න. මේ වගේ බේකින් ට්‍රේ එකක් උඩින් තියාගන්න. මේ තියෙන්නේ බටර් කේක් මිශ්‍රණය. මේ බටර් කේක් මිශ්‍රණය හදන ආකාරය මගේ බටර් කේක් වීඩියෝ එකේ තියෙනවා. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. දැන් මුලින්ම කේක් බැටර් එකෙන් ටික ටික මේ වගේ පුරව ගන්න. මදි වුණොත් රවුම් භාගය හරියටම එන්නේ නැහැ. වැඩි වුණාට කමක් නැහැ. කපලා ගන්න පුළුවන්නේ. දැන් මේ කේක් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකේ රන්වන් පාට වනතුරු බේක් කරගන්න ඕන. මේ තියෙන්නේ බේක් වුණ කේක්. ටූත් පික් එකක් දාලා බලන්න ටූත් පික් එක ක්ලීන් එකට එනවනම් හොඳට බේක් වෙලා. දැන් හොඳටම නිවෙන්න දෙන්න ඕන. දැන් මේ වගේ කේක් සමානව කපා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත රවුම් භාග කේක්. දැන් අපි ඇපල් කේක් හදමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා කලින් හදාගත්ත කේක් තියන්න පොඩි ස්ටෑන්ඩ් කිහිපයක්, රතු කොළ දුඹුරු පාට ෆොන්ඩන්ට් අයිසින්, ලීෆ් කටර් එකක්, බටර් ක්‍රීම් අයිසින් ටිකක්. දැන් මුලින්ම කේක් භාග දෙකට බටර් ක්‍රීම් අයිසින් තවර ගන්න ඕන. දැන් මේ රවුම් භාග දෙක අලව ගන්න ඕන. හොඳට තද කරගන්න.
දැන් වටේ තියෙන හිඩැස් නැති වෙන්න බටර් ක්‍රීම් අයිසිං වලින් මට්ටම් කරගන්න. පිළිවෙලට අයිසිං කරගන්න ඕන. දැන් මේ කේක් වල අයිසින් එක ඝන වෙන්න ශීතකරණයේ පැය භාගයක් තියන්න. දැන් පැය භාගයකට පස්සේ මේ වගේ මැදින් ටිකක් ඇතුළට තද කරගන්න. දැන් රතු පාට ෆොන්ඩන්ට් ටිකක් තුනී කරගන්න. දැන් පොඩි ස්ටෑන්ඩ් එකකට බටර් ක්‍රීම් ටිකක් දාලා කේක් එක සවි කරගන්න. දැන් පරෙස්සමෙන් ෆොන්ඩන්ට් එක කේක් එක උඩින් තියන්න. මුලින්ම මැදින් තද කරලා දැන් හිමින් වටේ අතින් හදාගන්න. ගොඩක් ඉවසීමෙන් හිමින් ෆොන්ඩන්ට් එකෙන් කවර් කරගන්න ඕන. වැඩිපුර කොටස් ඉවත් කරගන්න. මේ ෆොන්ඩන්ට් එකෙන් කවර් කරද්දී රැලි නැතිව පිළිවෙලට කවර් කරගන්න ඕන. එතකොට ඇපල් ගෙඩියක පෙනුම හොඳට එනවා.
දැන් නටුවක් හදාගනිමු. දුඹුරු පාට අයිසින් පොඩි බෝලයක් මේ වගේ හදාගන්න. ඇපල් ගෙඩිය උඩ වතුර ටිකක් ගාලා නටුව සවි කර ගන්න. දැන් කොලයක් හදාගනිමු. කටර් එකකින් මේ වගේ කපලා ටිකක් තුනී කර ගන්න. දැන් පිහියෙන් රේඛා ඇඳ ගන්න. මැදින් නවලා ටිකක් හැඩේ එන විදියට තියාගන්න. දැන් රසම රස ලස්සනම ලස්සන ඇපල් කේක් හදලා රස විඳින්න ඔයාලටත් පුළුවන්. ඔයාලා කැමති කේක් වර්ගයකින් හදන්නත් පුළුවන්. මේ වගේ මෝල්ඩ් එකක් නැත්නම් ලොකු කේක් එකකින් පිහියකින් හැටය කපා ගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදියට කැමති පාටකින් හදාගන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.